ශ්‍රී ලංකාව වෙනුවෙන් අංක 208 සහ අංක 209 කියන එක්දින ජාත්‍යන්තර වරම් ලැබූ ක්‍රීඩකයන් දෙදෙනෙක් බිහි වෙනවා හම්බන්තොට ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ ඒ ජූනි 2 වෙනිදා ශ්‍රී ලංකාව සහ ඇෆ්ගනිස්තානය අතර පළවෙනි එක්දින තරගයේදී ඒ තමයි IPL තරගාවලිය තුලින් මතුවෙච්ච නැතම් ලෝකේම කතාබහට ලක් වෙච්ච චෙන්නයි සුපර් කිංස් කණ්ඩායමේ මතීෂ පතිරණ 208 වෙනි එක්දින ක්‍රීඩකයා විදිහට ඔහු එක්දින ජාත්‍යන්තර වරම් ලබනවා. ඒ වගේම වනිදු හසරංග ක්‍රීඩා කරන්නේ නැහැ පළවෙනි තරගයේ. ඒ වෙනුවට ලෙග් ස්පින් පන්දු යවන දුෂාන් හේමන්ත 209 වෙනි එක්දින ජාත්‍යන්තර ක්‍රීඩකයා විදිහට ඔහුත් ජාත්‍යන්තර වරම් ලබනවා. මතීෂ පතිරණ දේශීය ක්‍රිකට් ක්‍රීඩාව නැත්නම් එක්දින ජාත්‍යන්තර තරඟ වලට අදාළ ලිස්ට් ඒ තරඟ තුනක් පමණයි ක්‍රීඩා කරලා තියෙන්නේ. ඒ තරඟ තුනේදීත් එක කඩුල්ලක් පමණයි ලබාගෙන තියෙන්නේ. ඉතාම කෙටි මුල් පෙළ ක්‍රීඩාවක් තමයි මතීෂට තියෙන්නේ. ඒ වගේම පළමු පෙළ ක්‍රීඩා කරලා තියෙන්නේ තරඟ දෙකක් විතරයි. ඔහු දේශීය ක්‍රිකට් ආරම්භ කරලා තියෙන්නේ 2021 දී ලිස්ට් ඒ ක්‍රීඩා කරලා තියෙන්නේ. ඉතින් ඔහු NCC කණ්ඩායමත් එක තමයි ක්‍රීඩා කරන බව පේනී යන්නේ. එක විසයි විශ්ව ජාත්‍යන්තර තරඟයක් ක්‍රීඩා කරලා එකම එක පන්දුවාරයක් යවලා තියෙනවා. ඒකේ ලකුණු 16ක් ගහපු හින්දා ආයේ අවස්ථාවක් ලැබුණ නැහැ ආසියානු කුසලානේ පළවෙනි තරඟෙන් පස්සේ මතීෂ පතිරණට. ඊට පස්සේ තමයි ඔය IPL තරඟාවලියේ ඉහළ දක්ෂතා දක්වලා අවසානයේදී ජාතික කණ්ඩායමට ගන්න වෙන්නේ. එතකොට අපිට කියන්නට වෙන්නේ චෙන්නයි සුපර් කිංස් ක්‍රීඩක මතීෂ පතිරණ තමයි ඔන්න ශ්‍රී ලංකා එක්දින ජාත්‍යන්තර වරම් ලබාගෙන තියෙන්නේ කියලා. හැබැයි ශ්‍රී ලංකා නායකයා නම් ඔයිට වඩා වෙනස් කතාවක් කිව්වා. ඒ තමයි 17න් 15 කණ්ඩායම් වල සිට මතීෂ පතිරණ හිටියේ ශ්‍රී ලංකා ඒ අදාළ කණ්ඩායම් වල. ඉතින් ලංකාවේ දක්වපු දක්ෂතාවින් තමයි IPL ගියේ. IPL ගිහිල්ලා හොඳට කරේ. ඉතින් ඔහු MS ධෝනිගේ සොයා ගැනීමක් නොවන බව කෙලින්නම් කිව්වේ නෑ. ටිකක් වක්‍රව එහෙම එකක් තේරෙන විදිහට කිව්වා. ඉතින් මට නම් පෞද්ගලිකව තේරුණේ වගේ එකක් තමයි. ඉතින් නායකයා ඒ විදිහට තමයි කිව්වේ. එතකොට අපි කාගේත් අදහස් වලට ගරු කරන්නට ඕනේ හින්දා ඒකත් මතක් කරනවා. ඉතින් මතීෂ පතිරණ ඒ කියන විදිහට ලංකාවේ මේ ෆෝමැට් එකේ ඉඳලා තියෙනවා. ඉතින් අර ටිකක් වෙනස් ආකාරයේ පන්දු යවන්නෝ IPL එකේ කැපී පෙනෙන හින්දා තමයි මතීෂ පතිරණ කැපී පෙනෙන්න පටන් අරන් තියෙන්නේ කියලා වගේ එකක් තමයි නායක දසුන් ශානක කිව්වේ. ඉතින් දුෂාන් හේමන්ත ගැන කතා කරොත් එහෙම දුෂාන් හේමන්තගේ තත්ත්වය ඊට වඩා සෑහෙන වෙනස්. ඔහුගේ වයස අවුරුදු 29ක් වෙනවා දුෂාන්. එතකොට ඔහු ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාව තුළ කාලයක් රැඳී ඉඳපු ක්‍රීඩකෙක්. 2014 වගේ ඉඳලා මේ අන්තර් සමාජ ක්‍රිකට් ක්‍රීඩා කරන ක්‍රීඩකෙක්. එතකොට ඔහු ලිස්ට් ඒ තරඟ 58ක් ක්‍රීඩා කරලා තියෙනවා. එහිදී කඩුලු 64ක් ලබාගෙන තියෙනවා. පිත්තෙන් ශතකයකුත් ලබාගෙන තියෙන ක්‍රීඩකෙක්. එතකොට තුන් ඉරියව් ක්‍රීඩකෙක් විදිහට තමයි අපිට ගන්නට පුළුවන්. එක ශතකයේ අර ශතක 5ක් ඔහු ලබාගෙන තියෙනවා ලිස්ට් ඒ තරඟවලදී 24යි සාමාන්‍ය. ඉතින් ඔහු හොඳ පන්දු යවන්නෙක් වගේම පිතිකරුවෙක් විදිහට භාවිතා කරන්නට හැකියාවක් තියෙවි කියලා තමයි මේ දත්තවලින් පේන්නට තියෙන්නේ. එතකොට මතීෂ 208 දුෂාන් හේමන්ත 209 අංක එකේ ක්‍රීඩකයා විදිහට බැලුවොත් එහෙම නැත්නම් ශ්‍රී ලංකා එක්දින ජාත්‍යන්තර වරම් ලැබපු පළවෙනි ක්‍රීඩකයා 1975 දී සෝම චන්ද්‍ර සිල්වා කියන ප්‍රවීණ හිටපු ක්‍රීඩකයා තමයි ශ්‍රී ලංකාව වෙනුවෙන් අංක එක දරන්නේ. නැත්නම් අංක එකට ජාත්‍යන්තර වරම් ලබලා තියෙන්නේ. එතකොට ඔහු තරඟ 41ක් ක්‍රීඩා කරලා තියෙනවා ඒ කාලේ. ඉතින් අපි කවුරුත් දන්නා හඳුනන රංජිත් ෆර්නෑන්ඩෝ ඔහු තමයි අංක දෙක. එතකොට පළවෙනි ටෙස්ට් නායකයා බන්දුල වර්ණපුර අංක 11. එතකොට ශ්‍රී ලංකාවට ලෝක කුසලානයක් ගෙනාපු නායකයා අර්ජුන රණතුංග 1982 දී අංක 24 විදිහට තමයි ඔහු ජාත්‍යන්තර වරම් ලබාගෙන තියෙන්නේ. එතකොට මෑත කාලයේ බිහිවෙච්ච ප්‍රහාරාත්මක පිතිකරුවා සනත් ජයසූරිය අංක 58 විදිහට තමයි අපිට සඳහන් කරන්නට පුළුවන්. 1989 දී 58 වෙනි ක්‍රීඩකයා විදිහට ජාත්‍යන්තර වරම් ලබාගෙන තියෙන්නේ. කළු විදාරණ 61 අතපත්තු 59 ස්ථිරින් කමිටු ප්‍රධානියා ප්‍රමෝදේ වික්‍රමසිංහ 1990 දී 64 විදිහට මුතයා මුරලිදරන් 93 දී 70 විදිහට වාස් 94 දී 75 විදිහට මහල ජයවර්ධන 92 1998 දී කුමාර සංගක්කාර 2000 දී අංක 105. එතකොට අපි සාමාන්‍යයෙන් 208යි 209යි හින්දා අපි බැලුවොත් 108 චරිත බුද්ධික හිටපු සුපිරි පන්දු යවන්නේ. හැබැයි ටික කාලයක් වැඩා කරේ 2001 දී තමයි 108 බිහි වෙලා තියෙන්නේ. 109 ප්‍රබාත් නිස්සංක ඔහුත් හොඳ වේග පන්දු යවන්නේ ඔහු 2001 දී. එතකොට අවුරුදු 22ක් ගිහිලා තියෙනවා ක්‍රීඩකයන් 100ක්
බිහිවෙන්න එක් දින ජාත්‍යන්තර තරඟවලදී. එතකොට අපිට පේනවා කොයි තරම් තරඟයක් මේ ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවේ තිබ්බද කියලා. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.